ආයුබෝවන් මිත්‍රවරුනි, ඔයාලා එක්කන් යන්නේ ගං කුකුල් කූඩයක් පෙන්නන්න. මෙතන ගං කුකුල් කූඩේ හදලා තියෙන්නේ පොළොවේමයි, අඩු වියදමින් හදාගෙන තියෙන්නේ. කූඩේ හදාගත්තේ කොහොමද කියලා ඔයාලට බලා ගන්න පුළුවන් චැනල් එකේ මම වීඩියෝ දාලා තියෙනවා. මිත්‍රවරුනි, මේ තියෙන්නේ කුකුල් පොහොර. ඒවා මාස් පතා මං අයින් කරලා වෙන වෙනම මෙතනත් වහලා තියෙන කුකුල් පොහොර වෙන වෙනම මං අයින් කරගන්නවා. ඉතින් මේ තියෙන්නේ කූඩේ. ඔයාලා බලන්න මේ ගම් කුකුල්ලෝ. මං දැන් මේ කූඩේ ඔයාලට ඇරලා පෙන්නන්නම්. මේක ඇතුලේ ඉන්න කුකුල්ලෝ ටික ඔයාලට බලා ගන්න පුළුවන්. මේ වගේ දොරක් තමයි දාලා තියෙන්නේ. ඉතින් මේ කූඩේ මෙන්න මෙහෙම දොර අරගන්න තියෙන්නේ. දැන් කුකුල්ලෝ එළියට ඒ ඔයාලා බලන්න. ඔවුන් එක්කෙනෙක් ආවා. ඔය එන්නේ. ඉතින් මෙයාලා දැන් මේ වටේ කැලේ තියෙන්නේ. ගිහිල්ලා කෑම කාලා කාලා හවස රැය කූඩේට එනවා. එතකොට වැහි දවස් වලට වගේ හරි මම ගෙදර හිටපු නැති දවස් වලට වගේ හරි මං ඇතුළටත් කෑම දෙනවා. ඒකයි අර ඇතුලේ භාජන තියෙන්නේ. ගම් කුකුල්ල එළියට ඇරපුවහම එයාලා මේ වගේ තනකොළ කනවා. ඊට පස්සේ ඒ කියන්නේ එළියෙන් විවිධ ආහාර හොයා ගන්නවා. එතකොට අවුව වැටෙනකොට එයාලා හිරු එළිය තපිනවා. ඒවත් එක්ක එයාලට හැදෙන ලෙඩ ගොඩක් අඩුයි. මේ තියෙන්නේ මේ භාජන එකක්වත් සල්ලි දීලා ගෙන ආපුවා නෙමෙයි, ගෙදර අයින් කරන දේවල් වලින් හදාගත්ත ඒවා. අතන රයිස් කුකර් එකේ පියනක් තියෙන්නේ.